අද පෙබරවාරි 26. ඇත්තටම තථාගත බුද්ධ දේශනාවේ තියෙනවා මේ නිය අනිත්‍යයි කියන. මේව බලනකොට තමා තේරෙන්නේ ඇත්තටම නිය අනිත්‍යයි කියන. හැදෙන විදියක් අපි කොහොමටත් දැකලා තිබුණේ නෑනේ. දැන් මේ නිර්මාණය අපි දැන් ඇහෙන් දකිනවනේ. එතකොට මම නම් මේකේ මේ විනාශ වීමක් දැක්කා. එතකොට මේ නිර්මාණයත් මං දැක්කා. ඔයගොල්ලොත් පොඩ්ඩක් බලන්න මේක. මේක අමුතුම නිර්මාණයක් තමයි. එතකොට අපි ගන්න ආහාර වලින්ම තමා මේ අපිව නිර්මාණය වෙන්නේ. ආහාර නැති වෙනකොට අපි නැති වෙලා යනවා. එක කියන එක තමා ආහාර.